Deni Wasantha speaking. How may I help you today? Hello. Hello, මොකද මගේ ෆෝන් එක ගන්නකොට කට් වෙන්නේ? හා? මගේ මේ දැන් ෆෝන් එක ගන්නකොට එකපාරට ෆෝන් එක මේ ඔෆ් වෙන්නේ මොකද මේ සිම් එකෙන් ෆෝන් එක ඔෆ් කරා? සිම් එකෙන් ෆෝන් එක ඔෆ් කරනවා? ඔව්. කතා කරන මිස්ගේ නම කියන්න පුළුවන් ද? මගේ නම සොමිලා හුත්තේ කෞශල කියලා පහට ස්මිතිය හුත්තේ අපි ඔක්කොම ඉඳගෙන මගේ මේ සිම් එක අල්ලලා මම මේ සල්ලි ගෙවලා කාඩ් පකයලා එක එක සිම් අරගෙන කරලා හුත්ති පුතාට මං දැන් දෙතුන් පාරක් හොට්ලයින් එකට කම්ප්ලේන් කරා එක කම්ප්ලේන් එකක් මේවා කරා පකේ කතා කරන්න ඉගෙන ගන්න ලයින් එක මේ ඩිස්කස් කරන්න. කතා කරන්න දන්නේ නැහැ හුත්තෝ කියන්නේ එච්චර කාලයක් මං දැන් මේවා කරා. උඹ අම්මලාට හුකන් ඕනේ නෑ මගේ සිම් එක කතා කියලා කියලා ටික. මං දැන් කී පාරක් හොට්ලයින් එකට අරගෙන කීනා කියලා කියලා ඔක්කොම මේවා කරා කට් කරලා ලයින් එක මේවා කරලා මගේ සිම් එක කාලි වලින් අපේ අම්මගේ අප්පගේ බුද්ධි නෙමෙයි නේ පකියා. එක එක අරගෙන දැන් කොපි අරගෙන තියෙන එක එක ඩිස්ප්ලේ සිම් අරගෙන තියෙන අරගෙන එක එක කෝල් කර කර මේක හරි මගුලක් කියලා නේ හුත්තෝ. දැන් විනාඩි 10ක් මගේ ෆෝන් එක ඔෆ් වෙලා කට් කරා. මොකද්ද මේ මගුල? මගේ හදිසියෙ මට කතා කරන්න බෑනේ. ඈ කොපිට ඕන විදිහට මම මේ සිම් අරන් තියෙන්නේ. පකේ වෙලා ටික හිතාගෙන තොගේ අම්මලාගේ අප්පලා දුව තොපි ඔක්කොම කරන්නේ කෙල්ලෝ අල්ලගන්න මේවා කරලා හුත්තෝ ටික මෙව්වා කරලා නම් හදියට දැන් අල්ලගන්න. ඒ හිතන්න මං කවුද කියලා පකියෝ. තොපි ඕන එකක් දැනගන්න ඕන එක මං දැන් තොපි මෙච්චර කාලයක් මාස 9ක් තිස්සේ ඉවසුවා. මට අවශ්‍ය වෙලාවට ෆෝන් එක ගන්න කියලා කෝල් ගහනකොට හුත්තෝ මං අහන්නේ ඒක තොපි. මිස් මෙහෙමයි මිස් අවශ්‍ය විදිහට ෆෝන් එක පාවිච්චි කරන්න බැරි නම් අපේ නෙට් එක එකත් එක්ක වෙන නෙට් එකකට යන ප්‍රශ්නයක් නෑ. කොහොමද ඔය විදිහට කතා කරන්නේ? කතා කරන් තොපිට ඕන දෙයක් කරලා හුත්තෝ මට මම්ම ආයේ නෑ. හරිද තොපිට මෙච්චර කාලයක් කියලා දුන්නා තොපිට මෙච්චර විසඳ බැරි වුණා නේ. තොපි මොකද ඔබ කෝල් ගහනවද? ඒ ඔය කියන්නේ හුත්තට කීක තොපි ඔක්කොම එකතු වෙලා මේවා කරන්නේ. මං දැන් හැම වෙලේම හොට්ලයින් එක මේවා කරා පාකේ ටික පඩිය ටික එකතු වෙලා කරන්නේ එක එක කොල්ලන් කියලා ජීවිත සෙල්ලම් කරනවා. මට අවශ්‍ය දෙයකට ගන්න බෑ. තොපිට නිකන් නෙවෙයි අපි අරන් තියෙන්නේ. තොගෙන් නිකන් නෙවෙයි අරන් තියෙන්නේ. අපි අරන් තියෙනවා සල්ලි ගෙවලා. පාකේ ටික හිතාගෙන හැම දෙයකම මම ඉවසගෙන ඉන්නවට මං මෙච්චර දවසක් ඉවසගෙන හිටියා. දැන් පෙරේදත් ඔය හැම වෙලේම නං දැන් ලයින් එක කට් කරනවා. මොකද්ද මට මේක ගන්න බැරි මෙච්චර වෙලා කියන්නේ. එක එක රසික පුතාට ඔය විදිහට මම සිම් අරන් තියෙන්නේ. දැන් මගේ දැන් අයියට සිම් එකත් අල්ලගෙන ඈ තොපිට ඔච්චර කාලයක් තොපිට නැත්තම් මගේ සිම් එක මොකද අල්ලන්නේ? තොපි නැත්තම් එහෙම මොකද්ද කරන්නේ? මෙතන ආවම පොලිසියෙන් කරන්නේ. රසික පුතාලා හිතන්නේ නැති හැම දෙයකම දැන් ඔයාගේ ෆෝන් එකෙන් කෝල් ගන්න බැරි නම් හොට්ලයින් එකට කොහොමද කතා කරන්නේ? ඒක හුස්ම තොපි දන්නවා හොට්ලයින් එක තමයි කතා කරන්න ඉගෙන ගන්න ලයින් එක මේ ඩිස්කනෙක්ට් කරන්න වෙනවා. එහා ඩිස්කනෙක්ට් කරලා තියකෝ බලන්න එතන ඉඳන් මාත් යන්න. ඔච්චර කාලයක් ඉවසගෙන හිටියානේ ඩිස්කනෙක්ට් කරලා ඕන දෙයක් කරපියසෝ මට මං බය නෑ. ඩිස්කනෙක්ට් කරලා මාත් යන්න මාත් මීඩියාස් වලට දෙන්නම් මේක. කැමති විදිහට නීතිය පාවිච්චි කරන්න. ඔහොම කතා කරන්න. කතා කරන්නේ කොහොමද? දන්නවද මෙතන රෙකෝඩ් වෙනවා කියලා කෝල් එක? රෙකෝඩ් රෙකෝඩ් නෑ ඕන දෙයක් කරපිය. රෙකෝඩ් වෙනවා ඕන දෙයක්. නඩු දාන්න පුළුවන් කියලා දන්නවද? දාපිය නඩු දාන්න ඕන දෙයක් මං බය නෑ. මම එච්චර ඒකට මගේ රෙකෝඩින් කො මං ඔච්චර කෝල් කරා. කොහොමද ආපු කම්ප්ලේන් වලට කො විසඳුවද අපි? මොකද්ද කරේ ඔච්චර කරා? කවදද කම්ප්ලේන් කරේ? ඇයි හිතේ ගිය මාසෙත් මං කෝල් එක කරුණාකරලා කියන්නේ කතා කරන්න ඉගෙන ගන්න ලයින් එක මෙතන ඩිස්කනෙක්ට් කරන්න වෙනවා. ඉතින් ඩිස්කනෙක්ට් වෙන ඕන දෙයක් කරපිය මගුල මං බය නෑ. කරපිය ඕන දෙයක්..